හැමෝම අමාරුයි කියපු ඇකවුන්ටින් පේපර් එක ගොඩ දාන වැඩසටහනේ අපි මුලින්ම ඔයාට ගිණුම්කරණ සමීකරණ මූලික පොත් හවුල් ව්‍යාපාර ටික ගොඩ දානවා. ඊට පස්සේ පිරිවැය සමිති සහ ප්‍රාග්ධන ආයෝජන පාඩම දෙවෙනි මාසෙදි, තුන්වෙනි මාසෙදි සමාගම් ගිණුම්කරණය සහ ආන්තික පිරිවැය, හතරවෙනි මාසෙදි අනුපාත සහ මුදල් ප්‍රවාහ ටික ගොඩ දාලා අන්තිම මාසෙත් ඔයාට එක්සෑම් ප්ලෑන් එකක් හදලා දීලා, ඒ විතරක් නෙමෙයි ලස්සන නිබන්ධන ටිකක් එක්ක ඔයාට සුපිරි ස්මාර්ට් වීඩියෝ ටිකකුත් දෙනවා ඔයාගේ තියරි කොටස් ටික ආවරණය කරගන්න. මොකද අපේ මේ ප්‍රෝග්‍රෑම් එක කියන්නේ හැම වෙලේම 100% ප්‍රශ්න පත්‍රය ෆෝකස් වෙලා. ඒ වගේම තමයි ඔයාගේ ඇයි මේ ඔයා මේ අපේ පන්තියට එන්න ඕනේ? 100%ක් නිවැරදි අනුමාන දීලා වසර ගණනාවක් මේ ප්‍රෝග්‍රෑම් එක කරන් ඇවිල්ලා නිබන්ධන ටික ඔයාට පිළිවෙලට දීලා ඔයාව හැම වෙලේම පුද්ගලිකව අධීක්ෂණය කරන ප්‍රෝග්‍රෑම් එකක් තමයි මේ අපේ ස්මාර්ට් රිවිෂන් එක. මෙච්චර කල් ආපු රටාවෙන් මිදලා ඔයාට ඒ ලෙවල් එක්සෑම් එකේ රිසල්ට් එකක් දාන්න ඕන නම් අනිවාර්යෙන් අපේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්නවා අප්‍රේල් 24 රෑ 8ට. ප්‍රෝග්‍රෑම් එක දවස් දෙකක් යනවා. සඳුදා රාත්‍රී 8:10 සහ සිකුරාදා රාත්‍රී 8:10. ඔයාට පුළුවන් WhatsApp නම්බරයට මැසේජ් එකක් දාලා ජොයින් වෙන්න. මේ ඔයාගේ ප්‍රතිඵල වෙනස් කරන වැඩසටහන. හැමෝම අමාරුයි කියපු හැමෝටම වැරදුණු ඒ ලෙවල් ඇකවුන්ටින් එකේ අපි අපේ පන්ති ඇතුලේ රිසල්ට් දාපු එකම සහ ප්‍රතිඵල තියෙන වැඩසටහන..